අයිබෝවන් උන් විල්කොමන් අද ටිකක් අමුතු වැඩක් කරන්න යන්නේ. මම මේ තාක් ඔබට ගෙන ආවේ ඉංග්‍රීසි පාඩම් වීඩියෝ. අද මම ඔබට අලුත් වීඩියෝ මාලාවක් ගෙනෙන්ට බලාපොරොත්තු වෙනවා මේ චැනලය ඔස්සේම. ඉංග්‍රීසි භාෂාවට අමතරව එම පාඩම් මාලාව යන අතරෙම මම අද ඔබට ගෙනෙනවා ජර්මන් භාෂා පාඨමාලාවක්. මුල සිට ජර්මන් භාෂාව හදාරන ඕනෑම අයෙකුට කුඩා දරුවාගේ සිට වැඩිහිටියන් තරුණයන් සියලුම දෙනාට අදාළ වෙන විදිහට මුල සිට ජර්මන් භාෂා පාඩමක් ඔබ වෙත ගෙන එන්නයි මේ උත්සාහ කරන්නේ. අලුත් භාෂාවක් ඉගෙන ගන්නවා කියන්නේ අලුත් ඇසක් ලබනවා කියන එක. භාෂාවක් කියන්නේ අලුත් ඇසක්, අලුත් මානයක්. දේවල් දෙස අලුතෙන් සිතන්න, දේවල් දෙස අලුතින් කතා කරන්න, අලුතින් බලන්න ඔබට අලුත් භාෂාවක් හරහා හැකියාව, අවස්ථාව විවර කරනවා. කොහොමද අපට පිට සංස්කෘතිවල මිනිසුන් වැඩ කරන්නේ? ඔවුන් හිතන්නේ කොහොමද කියන දේවල් ඔබට අලුත් බසකින්, විශේෂයෙන්ම යුරෝපා බසකින් ඔබට දැනගන්නට පුළුවන්. ඒ නිසා අපි කල්පනා කළා ජර්මන් භාෂාව හදාරන අයටත් අවස්ථාවක් ලබා දෙන්න මේ චැනලය ඔස්සේ ජර්මන් භාෂාව ඉගෙන ගැනීම සඳහා. එහි පළමු වීඩියෝව තමයි අද මම ඔබට ගෙන එන්නේ. බෝඩ් එක දිහා බලන්න ඔබට පෙනෙනවා වචන 4ක්. greetings එහෙම නැත්නම් begrüßungen කියලා තමයි මේවට ජර්මන් භාෂාවෙන් කියන්නේ. ආචාර, සමාචාර විදි, සුබපතන විදි, විශේෂයෙන්ම අපි ආචාර සමාචාර විදි කියලා කියනවා. පුජ්‍යලීන් හමු වෙනකොට හුවමාරු කරගන්නා එම ආචාර සමාචාර විදි. පළවෙනි එක තමයි හලෝ. මේක තමයි වැඩිපුරම ජර්මනියේ භාවිතා වන, ජර්මන් කතා කරන රටවල භාවිතා වන ක්‍රමය. හලෝ. හෙලෝ නෙමෙයි හලෝ. ජර්මන් භාෂාවෙන් කියන්නේ හලෝ. අපි සාමාන්‍යයෙන් හෙලෝ කියන තැන්වල ජර්මන් භාෂාවෙන් කියන්නේ හලෝ කියලා. ඒක ඉගෙන ගන්න. ප්‍රොනන්සියේෂන් එකේ වෙනස තේරුම් ගන්න. හලෝ. දෙවෙනි එක guten tag. සුබ දවසක්. guten tag. සුබ දවසක්. දවස ඇතුලේ during the day anytime you can use it. ඕනෑම වෙලාවක දවසේ මේක යොදන්න පුළුවන්. guten morgen. අපි සාමාන්‍යයෙන් good morning කියන වෙලාවට ජර්මන් භාෂාවෙන් කියන්නේ guten morgen. guten morgen කියන්න guten morgen. හතරවෙනි එක තමයි guten abend. guten abend. සුබ සන්ධ්‍යාවක්. good evening. good evening කියන වෙලාවට මේක තමයි ජර්මන් අය පාවිච්චි කරන්නේ. guten abend. ආය මුලින් ඉඳලා මේ හතරම කියන්න hallo, guten tag, guten morgen, guten abend. අපි මේවා භාවිතා කරන විට අපේ උච්චාරණය ඒ අවස්ථාවට ගැලපෙන ආකාරයෙන් අපි වෙනස් කරගන්න දැනගන්න ඕනේ. අපි දන්නවා මේවා කියවන්නේ ඒ අවස්ථාවේ පුජ්‍යලෙන් සමග. මේ හරහා මට අවශ්‍ය වෙන්නේ ඒ ජර්මන් භාෂාව මොකක්ද කියන feeling එක, just to give a feeling of how German looks like, how German sounds like කියන එක සම්බන්ධ ඔබට අදහසක් දෙන්න. ඒ දෙන ගමන්ම ඒ greetings ඔබ සම්පූර්ණයෙන්ම මේ වීඩියෝවෙන්
ඉගෙන ගන්නවා. ඒ නිසා මේ අලුත් බස ඉගෙන ගන්න. මුල සිට මම කියලා දෙනවා සියලුම දේවල්. ඒ නිසා මේකේ නෝට්ස් අරගෙන වීඩියෝව නැවත නැවත බලලා මේ දේවල් ඉගෙන ගන්න අද සිට පටන් ගන්න කියලා මම ඔය සියලු දෙනාට කියනවා. මේ පිළිබඳ කැමැත්තක් තිබෙන අයටත් මෙම වීඩියෝව යවලා ඔවුන්ටත් මේ අවස්ථාව ලබා දෙන්න කියලා ඉල්ලා සිටිනවා. මේක ඔබ වෙත අප නොමිලේ ලබා දෙන සේවාවක්. ඒ නිසා ඉන් උපරිම ප්‍රයෝජන ගන්නා ලෙස සියලුම දෙනාගෙන් ඉල්ලා සිටිනවා. ගුටන් ආබෙන් කියන එක අපට ගොඩාක් පහු වෙලා ඉන්නේ. රාත්‍රියේ වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ සුබ සැන්දෑවක් කිව්වට හවස විතරක් නෙමේ රාත්‍රියේ වුණත් පාවිච්චි කරන්න පුළුවන් ආචාර විදියක් තමයි ගුටන් ආබෙන් කියන්නේ. එතකොට දැන් බලන්න gute nacht පාවිච්චි කරන්න පුළුවන් just before going to bed. අපි නින්දට යන්න පෙර පාවිච්චි කරන දේ. වචනේ gute nacht. නින්දට යන්න පෙර පමණයි මේක පාවිච්චි කරන්නේ. Gruß Gott, Gruß Sie, Gruß dich. මේක ජර්මනියේ ප්‍රාදේශීය ව්‍යවහාරයක්. ඒත් බෙහෙවින්ම වැදගත් ව්‍යවහාරයක්. මොකද මේක ජර්මනියේ බැවේරියාවේ එහෙම නැත්නම් බයර්න් කියන ජර්මනියේ විශාලතම ප්‍රදේශයේ එහෙම නැත්නම් පළාතේ මේක තමයි පාවිච්චි වෙන්නේ. හලෝ කියන්නේ. Gruß Gott කියන එකත්, Gruß Sie කියන එකත්, Gruß dich කියන එකත් දෙකෙන් තුනෙන්ම අපි කියන්නේ හලෝ කියන එක. ඒගොල්ලෝ හලෝ වෙනුවට Gruß Gott. අපි මේක පරිවර්තනය කළොත් දෙවියන්ට ආචාර වේවා කියන එක තමයි මෙතන තියෙන්නේ. Gruß Gott. Gruß Sie. Sie කියන්නේ dich කියන්නේ pronoun දෙකක්. වෙන pronoun දෙකක්. Sie කියන එක අපි formal situation එකක නිල අවස්ථාවක යොදා ගන්න එකක්. dish කියන්නේ you කියන එක. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් සිංහල භාෂාවේ යහළුවන් අතර පාවිච්චි කරන උඹ ඔයා වගේ අර්ථයකින් මේක පාවිච්චි වෙන්නේ. එතකොට ඒක informal situation එකක. එතකොට මේක ඔබතුමා ඔබ වහන්සේ වගේ තැන්වල මේක පාවිච්චි වෙන්නේ. එහෙම නැත්නම් අපි නොදන්නා අය unknown persons ලත් එක්කලා මුලින් කතා කරනකොට. එතකොට හැබැයි මේ තුනෙන්ම කරන්නේ hello කියන එක. එහෙම නැත්නම් අපි මේ බටහිර වෙනත් ජර්මනියේ වෙනත් ප්‍රදේශවල hello කියන එකම තමයි මේ තුනෙන්ම කියන්නේ. ඒගොල්ලෝ හමු වෙනකොට කියන්නේ Gruß Gott, Gruß dich, Gruß Sie කියලා. එතකොට මේ තුනම එකයි. හැබැයි Gruß Sie කියන එකයි Gruß dich කියන එකයි අතර වෙනස තමයි මේක formal situation, මේක informal situation. ඉතින් දැන් ඔබට මේ සම්බන්ධ මේ ආචාර සමාචාර විදි ගැන අවබෝධයක් ඇති. මේක විශේෂයෙන්ම මතක තියාගන්න බැවේරියාවේ එහෙම නැත්නම් බයර්න් කියන ප්‍රදේශයේ ඔබ දන්නා ඔය BMW කාර් එන්නේ BMW කාර් බයර්න් කියන ප්‍රදේශයෙන් බැවේරියා කියන අන්න ඒ ප්‍රදේශයේ තමයි මේ තුන පාවිච්චි වෙන්නේ හලෝ කියන්න. සර්වුස් කියන එක සාමාන්‍යයෙන් යොදාගන්නේ ස්විට්සර්ලන්තයේ සහ දකුණු ජර්මනියේ සදර්න් ජර්මනියේ තමයි මේක යොදාගන්නේ. මේකෙනුත් අපි කියන්නේ හලෝ එහෙම නැත්නම් බයි කියන එක. සර්වුස් චූස් කියන එක ජර්මනියේ ඕනම තැනක යොදා ගන්න පුළුවන්. බයි කියලා කියනකොට අපි කෙනෙක්ගෙන් සමුගෙන යනකොට යොදාගන්නේ චූස්. ඇතැම් අවස්ථාවල එක S එකෙනුත් මේක ලියනවා. එහෙම නැත්නම් ඩබල් S යොදලා මේක ලියනවා. ඒක තමයි මේ පෙන්වලා තියෙන්නේ. චූස් බයි කියන එක තමයි චූස් එකෙන් කියන්නේ. මේ තියෙන්නේ තවත් එක ආචාර ක්‍රමයක්. Auf Wiedersehen. See you again කියන එක. මේක බොහෝ විට යොදාගන්නේ
formal situation වල හැබැයි ලංකාවේ නම් මේක බොහෝ අවස්ථාවල informal situation වලට යොදා ගන්නවා. ඒ ජර්මනියෙත් මේක informal යොදා ගැනීමේ හැකියාවක් තිබෙනවා. බොහෝ විට යොදාගන්නේ formal situation වල. නමුත් අවස්ථා දෙකේම යොදා ගන්න පුළුවන් auf Wiedersehen. Auf Wiederhören. Auf Wiederhören. මේකත් මීට සමානයි. හැබැයි මේක ෆෝන් එකේ පාවිච්චි කරනකොට දුරකථනයෙන් අමතලා අපි සමු ගන්නකොට පාවිච්චි කරන එක. Hören කියන්නේ අහනවට, ඇසෙනවට, hear you again. ඔබෙන් නැවත ඇසේවා කියන එක. ඉතින් මේ දෙකම අපට යොදා ගන්න පුළුවන් බොහෝ විට ෆෝමල් අවස්ථාවල වුණත් මේක නම් අනිවාර්යයෙන්ම ෆෝමල් ඉන්ෆෝමල් අවස්ථාවල යොදා ගන්න එකක්. auf Wiederhören ෆෝමල් අවස්ථාවලත් යොදා ගැනීමේ හැකියාව තිබෙනවා. bis bald bis später. bis bald කියන එක යොදාගන්නේ බොහෝ විට යහළුවන් මෙහෙලියන් අතර නැවත හමු වෙමු කියන එක see you again කියන එකමයි. හැබැයි මේක අර informal situation එක යොදා ගන්න එක. bis bald. මේ D අකුර හැම වෙලේම මතක තියාගන්න. අගට T විදිහට තමයි කියවෙන්නේ. අපි ඒව පස්සේ උගන්වනවා. bis später ඒත් පසුව හමු වෙන තුරු කියන එක literally පරිවර්තනය කළොත් නමුත් see you again කියන එකමයි. ඒකත් informal situation වල යහළු එළියන් අතර පාවිච්චි වෙන එකක්. bis bald bis später. ඉතින් මේ ටික තමයි ආචාර සමාචාර විදිය. අපි දැන් බලමු අපි ඉගෙන ගත්ත ඒ greetings නැත්නම් begrüßungen මුල ඉඳලා එකම තැනක hello hello කියන එක. hello කියලා කියන්නේ. guten tag, good day, සුබ දවසක්. guten morgen, good morning, සුබ උදෑසනක්. guten abend, සුබ සන්ධ්‍යාවක්, good evening. gute nacht, good night, සුබ රාත්‍රියක්. grüß Gott, grüß Sie දෙකම hello කියන්න පාවිච්චි කරන්නේ අපි දන්නවා බැවේරියාවේ සහ ඕස්ට්‍රියාවේ. ඒ වගේම grüß dich කියන එක informal situation වල hello කියන්න බැවේරියාවේ සහ ජර්මනියේ විශාලතම ප්‍රදේශයේ බුන්ඩස්ලාන්ඩ් එකේ සහ ඕස්ට්‍රියාවේ තමයි පාවිච්චි කරන්නේ. servus ස්විට්සර්ලන්තයේ සහ දකුණු ජර්මනියේ පාවිච්චි කරන එකක් hello කියන්නේ servus. tschüss මුළු ජර්මනිය පුරාම පාවිච්චි කරන එකක්. bye කියන එක tschüss අපි සමුගෙන යනකොට. ඊට පස්සේ auf Wiedersehen formal situation වලදී see you again කියන විදිය auf Wiedersehen. auf Wiederhören කියන එක පාවිච්චි කරන්නේ ටෙලිෆෝන් එකෙන් කතා කරලා අවසන් වෙනකොට auf Wiederhören. bis bald bis später. informal situation වල තමන්ගේ යහළුවන් යෙලියන් අතර පාවිච්චි කරන එකක් see you later, see you soon කියන එක. bis bald see you soon, bis später see you later දෙකම අපි පාවිච්චි කරන්නේ පසුව හමු වෙමු කියන අර්ථයෙන්. ඉතින් අද මේ greetings ටික ඔබ ඉගෙන ගත්තා ජර්මන් භාෂාවේ අපේ පළවෙනි වීඩියෝවෙන්. මේ විදිහටම ජර්මන් භාෂාවේ විවිධ මූලික දේවල් පිළිබඳ කතා කරන්න ඊගාව වීඩියෝවෙන් හමු වෙමු. අද මෙම වීඩියෝව කිහිප වරක් බලලා මේ අද මම ඔබට උත්සාහ කළේ ජර්මන් භාෂාවේ පිළිබඳ කිසියම් හැඟීමක්, ඒ පිළිබඳ කිසියම් හැඩරුව පිළිබඳ කිසියම් අදහසක් ඔබට දීමට. ඒ අතරේදී තමයි මේ begrüßungen ටික ඔබට ඉගැන්වුවේ. දැන් ඔබට අදහසක් ඇති ජර්මන් භාෂාව පිළිබඳ. ඒ නිසා මේක ඔබට පුළුවන් ඉගෙන ගන්න ඉතාමත් පහසුවෙන් මම ඔබට උදව් කරන්නම්. ඉතින් ඉදිරි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබ සැමට ජය වේවා. cheers.